සීලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL Pro Boy Creative කෝණගෙන තවත් interesting Lightroom tutorial එකකට. Lightroom වලට ආදරය කරන Lightroom වලට interesting Lightroom වලින් edit කරන්න ආස කරන ඔයාට ඔන්න මම ආරාධනා කරනවා අපේ channel එකේ අපි මේ වෙනකොට Lightroom preset 32ක් කතා කරලා තියෙනවා. ඉතින් මේ preset 32කින් එකක් හරි ඔයාලට මිස් වුණා නම් එන්න අපේ YouTube channel එකට ඇවිල්ලා මේ preset හැම එකක්ම try කරන ගමන්ම nominate download කරගෙනත් ඔන්න SL Pro Boy ඔයාලට chance එක ලබා දීලා තිනවා. ඉතින් ඔයා අපේ channel එකත් එක්ක දිගටම set වෙලා ඉන්න කෙනෙක් නම් ඔයා දන්නවා අපේ channel එකේ අපි මේ වෙනකොට tropical preset 4ක් කතා කරලා තිනවා. මේ preset 4න් එකක් හරි ඔයාලට මිස් වුණා නම් අනිවාර්යෙන්ම මේ හැම preset එකක්ම try කරන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන්නේ මේ tropical preset series එකේ volume 4 version එක. වීඩියෝ එක යන්න කලින් අපි බලමු sample photos වල හැසිරීම මොන වගේද කියලා. ඉතින් මම කලිනුත් කිව්වා වගේ tropical preset series එකත් එක්ක කලින් නම් set වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාලට බලා ගන්න පුළුවන් අද අපි කතා කරන අතර tropical preset එකේ වෙනස මොන වගේද කියලා. ලස්සන green vibe එකක් එක්ක හොඳ depth එකක් තියෙන clean look එකක් තියෙන colorful bright edit එකක් හොයන කෙනෙක්ට ඔන්න මම recommend කරනවා super preset එකක් මේ tropical preset එක. ඉතින් ඔයාලට sample photos ටික මේ වෙනකොටත් screen එකේ බලා ගන්න පුළුවන්. වැඩි කල් නෙලා ගන්න ඕනේ නැහැ. අපි බලමු කොහොමද මේ tropical outfit Lightroom preset volume 4 එක create කරගන්නේ කියලා. ඔන්න අද preset එක create කරගන්න මම use කරන්නේ මෙන්න මේ photo එක. සුපුරුදු පරිදි මගේ device එක වෙන iPhone XS එකෙන් තමයි මම මේ photo එක capture කරේ. පෙරදින විශ්වවිද්‍යාලයේ ලස්සන background එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ආසියාවේ තියෙන ලස්සන විශ්වවිද්‍යාලයක් වෙන පෙරදින විශ්වවිද්‍යාලයට ඔන්න මට ළඟදී යන්න chance එකක් ලැබුණා. ඉතින් මේ chance එක පාවිච්චි කරලා මම capture කරපු ලස්සන photo එකක් තමයි මම අද preset එක create කරගන්න use කරන්නේ. ඉතින් මේ හා සම්බන්ධ තවත් ලස්සන photos ටිකක් අපේ Facebook page එකේ වගේම Instagram එකෙත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් හැමදාමත් වගේ මම මුලින්ම යන්නේ light panel එකට මේ විදිහට. ඔන්න light panel එකේදී අපිට සුපුරුදු settings ටික බලා ගන්න පුළුවන්. මම මෙතනින් exposure bar එකේ value එකට කිසිම වෙනසක් කරගන්නේ නැහැ. ඊට පහළින් තියෙන contrast bar එකේ value එක මම අරගෙන යනවා +20 වෙනකම් මේ විදිහට. highlights වල value එක -20. පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් shadows bar එක. shadows bar එකේ value එක +50. ඊට පහළින් තියෙනවා whites bar එක. whites bar එකේ value එක -50. අවසානයේදී ඔයාලට බලා ගන්න පුළුවන් blacks bar එක. blacks bar එකේ value එක +50. ඔන්න අපි light panel එකේ basic settings ටික edit කරගෙන ඉවරයි. මම ඊළඟට යන්නේ curve tone එකට. අපේ channel එකේ preset series එකත් එක්ක දිගටම set වෙලා ඉන්න කෙනෙක් නම් ඔයා මේ වෙනකොටත් දන්නවා live video එක ඇතුලේ curve tone එක edit කරන්න ගොඩක් කල් ගත වෙන නිසා මම clipboard එකට settings ටික copy කරගෙන තියෙනවා. curve tone එකේ මම මේ විදිහට උඩ dot 3 touch කරලා paste settings දෙන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අද අපි කතා කරන tropical outfit volume 4 එකේ curve tone එක හැසිරෙන්නේ මොන වගේද කියලා. පහළම තියෙන point එක මම ටිකක් උඩට අරගෙන ඉවිල්ලා තිනවා. ඒ වගේම තමයි තවත් additional point 4ක් මම මේ curve එකට add කරගෙන තියෙනවා. අපි ඔම් බලන්න red color එකට. red color එකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් මම additional point 4ක් මේ විදිහට add කරගෙන තියෙනවා. මම ඊළඟට යනවා green color එකට. green color එකෙත් එයා සමානව තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම ඊළඟට යනවා blue color එකට. blue color එකෙත් red green හා සමාන curve tone එකේ point line up එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. curve tone එක ගැන කතා කරද්දී ඔන්න මම ආරාධනා කරනවා වීඩියෝ එක pause කරන්න. වීඩියෝ එක pause කරලා මේ settings ටික හොඳින් බලාගෙන හොඳින් අත්දිනේ කරලා මේ settings ටික මේ විදිහටම හදාගන්න. point line up එකේ පොඩි හරි වෙනසක් වුණොත් ඔයාලට මේ preset එකේ output එක හරියට ගන්න බැරි වෙන නිසා හොඳ අවධානයෙන් මේ point line up එක edit කරගන්න කියලා ඔන්න මම ආරාධනා කරනවා. ඔන්න අපි curve tone එකේ වැඩ ටික ඉවරයි. මම done එක touch කරලා මේ විදිහට එළියට යන්න. ඔන්න අපි අද කතා කරන tropical outfit volume 4 එකේ light panel එකේ සම්පූර්ණ settings ටික හදාගෙන ඉවරයි. මම photo එකට touch කරලා පෙන්නනම් ඔයාලට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් colorful නැති flat vibe එකක් තියෙන photo එකට light panel එකේ edit එකෙන් විතරක් මොන වගේ look එකක්ද add වෙලා තියෙන්නේ කියලා මම සුපුරුදු පරිදි ඊළඟට යන්නේ color panel එකට. color panel එකේදී ඔයාලට basic settings ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මෙතනින් temperature bar එකේ value එක +10 කරගන්නවා. ඊට පහළින් තියෙන tint එකේ value එකත් මම +10 කරගන්නවා. ඊට පහළින් වලට vibrance එක බලා ගන්න පුළුවන්. vibrance එකේ value එක මම +14 කරගන්නවා. saturation එකේ value එක -25 කරගන්නවා. ඔන්න අපි color panel එකේ basic settings ටික මේ වෙනකොට හදාගෙන ඉවරයි. මම ඊළඟට යන්නේ color mix tool එකට. color mix tool එකේදී මුලින්ම ඔයාලට බලා ගන්න හම්බෙන්නේ red color එක. red color එකේ hue එකේ value එකට මම මෙතනදි කිසිම වෙනසක් කරගන්නේ නැහැ. ඒකේ saturation එකේ value එක මම අරගෙන යනවා -16 වෙනකම් මේ විදිහට. luminance එකේ value එකට මම මෙතනදි කිසිම වෙනසක් කරගන්නේ නැතුව මම ඊළඟට යනවා orange color එකට. orange color එකේ hue එකේ value එක -10. saturation එකට අපි මෙතනදි කිසිම වෙනසක් කරගන්නේ නැහැ. luminance එකේ value එක +20. මම ඊළඟට යනවා yellow color එකට. yellow color එකේදී hue එකේ value එක -30, saturation එකේ value එක -60. අවසානයේ තියෙන luminance bar එකේ value එකට මම මෙතනදි කිසිම වෙනසක් කරගන්නේ නැහැ. මම ඊළඟට යන්නේ green color එකට. green color එකේ hue එකේ value එක -40, saturation එක -30. අවසානයේ තියෙන luminance bar එකේ value එක මම -50 කරගන්නවා මේ විදිහට. මම ඊළඟට යනවා magenta color එකට. magenta color එකේදී hue එකේ value එක -40, saturation එක
-10 අවසන් තියෙන luminous bar එකේ value එකට මම මෙතෙන්දි කිසිම වෙනසක් කරගන්නේ නැහැ. මම ඊළඟට යන්නේ blue color එකට. blue color එකේ hue එකේ value එක -30 ඒ හා සමානම saturation එකේ value එක -30 කරගන්නවා. luminous bar එකේ value එක අපි කිසිම විදිහකින් වෙනස් කරගන්නේ නැහැ. මම ඊළඟට යන්නේ pink color එකට. pink සහ purple කියන colors දෙකේම අපි මෙතෙන්දි කිසිම වෙනසක් කරගන්නේ නැහැ. ඔන්න අපි color panel එකේ color mix tool එකේ වැඩ ටික ඉවරයි. මම මේ විදිහට done එක touch කරලා panel එකකින් exit වෙනවා. මම ඊළඟට යනවා color panel එකේ තියෙන color gradient tool එකට. color gradient tool එකේදී අපිට මුලින්ම බලා ගන්න හම්බෙන්නේ shadows. මම shadows වල hue එකේ value එක අරගෙන එනවා 27 වෙනකම් මේ විදිහට. ඊට පහලින් වලට saturation bar එක බලා ගන්න පුළුවන්. saturation bar එකේ value එක මම 15 කරගන්නවා මේ විදිහට. ඊට පහලින් තියෙන luminous bar එකේ value එක +15 කරගන්නවා මම මේ විදිහට. පහලට ගියාම වලට blending එක බලා ගන්න පුළුවන්. blending එකේ value එක මම 70 කරගන්නවා. balance එකේ value එක මම +15 කරගන්නවා. ඔන්න අපි color gradient tool එකේ වැඩ ටික ඉවරයි. මම done එක touch කරලා මේ විදිහට panel එකකින් exit වෙනවා. ඉතින් ඔන්න අද අපි කතා කරන tropical outfit volume 4 එකේ light panel එකේ වගේම color panel එකේ මේ වෙනකොට settings ටික සම්පූර්ණයෙන්ම edit කරගෙන ඉවරයි. මම ඊළඟට යනවා effect panel එකට. effect panel එකේදී ඔයාලට මුලින්ම බලා ගන්න හම්බෙන්නේ texture එක. texture bar එකේ value එක මම මෙතෙන්දී වෙනස් කරගන්නේ නැහැ. ඊට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් clarity එක. clarity එකේ value එක මම මෙතෙන්දී -15 කරගන්නවා මේ විදිහට. ඊට පහලින් ඔයාලට dehash එක බලා ගන්න පුළුවන්. dehash එකේ value එක -10 කරගන්නවා මේ විදිහට මම. ඊට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් vignette එක midpoint එක roundness එක වගේ මේ default settings ටික මම මේ settings වල කිසිම වෙනසක් කරගන්නේ නැහැ. ඔන්න අපි effect panel එකෙත් වැඩ ටික මේ විදිහට ඉවර කරගන්නවා. ඉතින් වීඩියෝ එකේ මුලදීම මම ඔයාලට කිව්වා මේ හැම Lightroom preset එකම ඔයාලට නොමිලේම download කරගන්න ඕන chance එක තියෙනවා කියලා. කරන්න තියෙන පුංචි දේ අපේ channel එකේ හැම වීඩියෝ එකක්ම බලාගෙන යන අතරවාරේ ඔයාලට දකුණු අත පැත්තේ උඩ කෙළවරින් YouTube card option එක යටතේ password එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ password එක දැක ගාම අනිවාර්යයෙන්ම කොහරි note එකක් දාගන්න. note එකක් දාගෙන ඔයාලට කරන්න තියෙන පහළට description box එකට යන්න. පහළේ description box එකේ අපි සම්පූර්ණ guideline එකක් දීලා දෙනවා කොහොමද මේ preset එක download කරගන්න පුළුවන් වෙන්නේ කියලා. description එකේ තියෙන විස්තරය හරියට කියවලා ඒ step ටික හරියටම අනුගමනය කරලා මේ preset හැම එකක්ම නොමිලේම ඔයාලගේ device එකට download කරගන්න කියලා ඔන්න SL GoPro Boy ආරාධනා කරනවා. ඉතින් අද අපි කතා කරන tropical preset එකේ අපිට ඊළඟට edit කරගන්න තියෙන්නේ detail panel එක. මම detail panel එකට යනවා මේ විදිහට. detail panel එකේ අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ sharpening එක. sharpening එකේ value එක මම මෙතෙන්දී අරගෙන යනවා 20 වෙනකම් මේ විදිහට. ඊට පහලින් ඔයාලට radius එක බලා ගන්න පුළුවන්. radius එක detail එක masking වල values අපි මෙතෙන්දී වෙනස් කරගන්න නැහැ. මම ඊළඟට යනවා noise reduction bar එකට. noise reduction bar එකේ value එක මම 15 කරගන්නවා මේ විදිහට. තවත් පහලට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් color noise reduction bar එක. color noise reduction bar එකේ value එක මම මෙතෙන්දී අරගෙන යනවා 15 වෙනකම් මේ විදිහට. ඉතින් ඔන්න අද අපි කතා කරන tropical preset series එකේ volume 4 එක ඔන්න අපි මේ වෙනකොට create කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට photo එකකට touch කරලා බලන්න පුළුවන් මොන වගේ look එකක් දෙන්නේ කියලා. colourful ගතියක් නැති flat vibe එකක් තියෙන photo එකට ලස්සන green outfit එකක් එක්ක super bright look එකක් add වෙලා තිනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ආරාධනා කරනවා අපි මීට කලින් කතා කරපු tropical preset හැම එකක්ම try කරන්න. ඒ වගේම තමයි අද preset එකත් try කරන ගමන්ම download කරගන්න. ඒ වගේම තමයි අපි මේ වෙනකොට all වෙනින් preset giveaway pack දෙකක් release කරලා තිනවා. ඉතින් ඒ videos දෙකත් අනිවාර්යයෙන්ම නරඹලා ඒ preset pack දෙකේම තියෙන preset හැම එකක්ම නොමිලේම download කරගන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. මේ වගේම තවත් super interesting Lightroom mobile preset එකක් එක ලබන සතියේ සෙන්සුරාදා හවස 6ට හමු වෙන බලාපොරොත්තු වෙන. ඔන්න අදට SL GoPro Boy creative කෝණ තුලින් සමුගන්නවා. creative වල හැමෝටම සුබ සතියක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.